ආයිබෝවන් එහෙනම් අදත් එහෙනම් නිලමේ ඔයාලව හම්බෙන්න ආවේ ලංකාවේ ඔයාලට වටින කියන දෙයක් පෙන්නන්න. අපි දන්නවා අපේ රටේ ගොඩක් ඉන්නවා අත්පාද අහිමි කට්ටිය. ඔයාලා මොකද හිතන්නේ? ඒ අයට Taman හිතනකොට වැඩ කරන්න. ඒ කියන්නේ Taman හිතනකොට මේ වගේ වැඩ කරන්න පුළුවන් අතක් හයි කරගන්න පුළුවන් කමක් තිබ්බොත්. අන්න ඒ වගේ කරන තැනක් ලංකාවේ තියෙනවා. ඉතින් අද අන්න ඒ දේ ගැන කියන්න තමයි නිලමේ ලෑස්ති වෙන ඔයාලට. මුලින්ම මතක් කරනවා නිලම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න පල්ලෙහා තියෙන රතු පාට බටන් එක click කරලා අපි බලමු මොකද්ද මේ ආයතනය මොකද්ද ඒකේ මේ සිද්ධ වෙන විශේෂ වැඩේ කියලා. අද අපි කතා කරන්නේ ලංකාවේ අපිට ගොඩක් වැදගත් වෙන පන්නේ මාතෘකාවක් ගැන. ඔයාලා දැකලා ඇති කෘතිමව හදපුවත් ආබාධ වෙච්ච අත් නැති කට්ටිය අත් කකුල් හැමදේම කෘතිමව හදපු ඒවා හයි කරනවා මේ විඩාකාර දේවල් දැකලා ඇති. නමුත් ඔයාලා දැකලා තියෙනවද හිතනකොට වැඩ කරන්න පුළුවන් අත් හදලා තියෙනවා. එහෙම කියනකොට කියන්න පුළුවන් සමහරක් අය අපි දැකලා තියෙනවා පිටරට ඒ වගේ දේවල් සිද්ධ වෙනවා ඒ සම්බන්ධයෙන් පරීක්ෂණ සිද්ධ වෙනවා කියලා. නමුත් අද අපි කියන්න යන්නේ ලංකාවේ ඔයාලට හදිස්සියක් වුණොත් අපේ ආබාධිත පුද්ගලයෙකුට අපි හිතනකොට වැඩ කරන්න පුළුවන් අතක් හයි කරගන්න පුළුවන් හදාගන්න පුළුවන්. දැන් නම ඊගාරේ නමන් ඊගාරේ නමන් අතාරින් නමන් ඉතින් ඒ සම්බන්ධයෙන් තමයි අද අපි කතා කරන්නේ. අපිත් එක්ක ඒ ගැන කතා කරන්න එකතුලා ඉන්නවා ආටිෆිෂල් ලිම්කියා ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ අධිපතිතුමන් බුද්ධික අසංක මහත්මයා. අයිබෝන බුද්ධික. මම මුලින්ම මෙහෙම පටන් ගන්නවා. මොකද්ද මේ හිතනකොට වැඩ කරන අත? ඇත්තට දැන් අපි හිතනකොට වැඩ කරන අතක් කියන්නේ සාමාන්‍යයෙන් දැනට ලංකාවේ ආබාධිත කට්ටිය ඉන්නවා එක එක ප්‍රශ්න හින්දා අහිමි වෙන කට්ටිය. එතකොට සාමාන්‍යයෙන් ඇක්සිඩන්ට් එකක් වෙන්න පුළුවන් එක්කෝ කර්මාන්තශාලාවෙන් සිදුවන අනතුරක් වෙන්න පුළුවන්. එතකොට ඒ කට්ටියට ඇත්තටම සොලියුෂන් එකක් තිබුණේ නැහැ අපිට මොකද්ද කරන්න ඕන දෙය කියලා. ඇත්තට ඈත අතීතයේ ඉඳලා තිබ්බ එක එක මේවා. නමුත් දැන් අපිට පුළුවන් patient කියන්නේ ලෙඩාට රෝගියාට සාමාන්‍යයෙන් අත දැම්මට පස්සේ එයා මනසින් හිතද්දි අත ඔටෝමැටිකලි වැඩ කරනවා. මනසින් හිතද්දි වැඩ කරනවා. වැඩ කරන්න හදන්න පුළුවන්. ඒක තමයි මේ ආයතනයෙන් සිද්ධ වෙන්නේ. එතකොට දැන් මම මෙහෙම ප්‍රශ්න කරනවා දැන් මේක ලංකාවේ මෙහෙම නිෂ්පාදනයක් නැත්නම් පිටරටින් කියන එකද ඒ තත්ත්වය ගැන කතා කරමු. ඔව් ඇත්තටම දැන් ඒකේ තියෙනවා අපි අතේ කොටස පිටරටින් ආනයනය කරනවා දැනට. ඊට පස්සේ ඉතුරු ටික දැන් අත හයි කරලා ඊට පස්සේ ඒක මේ කරන එක ලංකාවේ තමයි හදන්නේ. එතකොට ඒක ලංකාවේ තාක්ෂණය භාවිතා කරලා තමයි අපි කරන්නේ. ලංකාවේ තාක්ෂණය භාවිතා කරලා. එතකොට බුද්ධික මහත්මයා දැන් අපි මෙහෙම හිතුවොත් දැන් මේ වගේ දේවල් ගොඩක් කට්ටිය අහලා තියෙනවා. අපි පිටරටවල වල දැකලා තියෙනවා සාමාන්‍යයෙන්. චිත්‍රපටි වල සමහර වාර්තා වැඩසටහන් වල දැකලා තියෙනවා මේ අත් මෙහෙම හිතනකොට වැඩ කරනවා. ඔව්. එතකොට බුද්ධික මහත්මයා දැන් අපි දැකලා තියෙනවා පිටරට වාර්තා වැඩසටහන් වල ගොඩක් රිසර්ච් වගේ දේවල් වල මෙහෙම මේ වගේ કૃතිම අත් කපෝල් නිර්මාණය කරන ආබාධිත පුද්ගලයන්. එතකොට දැන් මේක ලංකාවේ ඇතුළතදී අපි දැකලා තියෙනවා ලී වලින් හදන ඒවා විවිධාකාරයේ මේ අමුද්‍රව්‍ය වලින් හදන ඒවා පාවිච්චි කරනවා සමහර ඒවා එක එක විදිහට වැඩ කරන්න පුළුවන්. එතකොට මට කියන්න දැන් මේ උපාංගය හිතනකොට වැඩ කරන්නේ. ඔව්. මේක මම දන්න විදිහට මම ඉස්සෙල්ලාම තමයි ලංකාව ඇතුළතදී මෙහෙම දෙයක් කරනවා කියලා දන්නේ. වෙන කට්ටිය ඉන්නත් මේවා කරන කොහොමද? මේ තත්ත්වය අපි තමයි ලංකාවේ දැනට කරන ආයතනයක් තියෙන්නේ. මොකද හේතුව දැන් අපිට අවශ්‍යතාවයක් තිබුණා දැන් patient හැමදාම මට හම්බෙන patientලා ලෙඩු කියන්නේ පළවෙනි තමයි අපිට අපේ අත අහිමි වුණාට පස්සේ අපිට සයිකොලොජි මානසික ගොඩක් බලපාන අපේ ඇඟට. එතකොට අපිට හිතන්න බෑ අපිට ඕනේ එයාගේ patient හිතන්නේ සාමාන්‍යයෙන් අනිත් අත හා සමානව අපිට අත ඕන. ඒ කියන්නේ මගේ අත අහිමි වුණත් මම බලන්නේ උපරිම හොඳක් කරගන්න. එතකොට අපි මේ බැලුවා දැන් මේකට කරන්න පුළුවන් තාක්ෂණය මොකද්ද කියලා. එතකොට අපි ඉගෙන ගත්ත දෙයක් තියෙනවා සාමාන්‍යයෙන් කොහොමද මේක මේ තාක්ෂණයේ අපිට patient වැඩදායි දෙයක් කරගන්නේ කොහොමද කියලා. එතකොට අපි සාමාන්‍යයෙන් උදාහරණයක් ගත්තොත් මගේ අත මෙතනින් අහිමි වුණාම එතකොට අපේ nerve system එක මෙතනට නිකන් තාම වැඩ කරනවා. ඒ කියන්නේ මේ ඇඟිලි දක්වා එනවා.
එතකොට අපි රිසර්ච් කරලා බලපුවාම හිතාගත්තා EMG control කියලා එකට කියන්නේ. එතකොට අපි දැනගන්නවා මේ nerve එක මෙතනට ආපුවාම අපි ඒක මෙතනට sensor සම්බන්ධ කරලා ඊටු පාත් එක අපි ගන්නවා අතින්. එතකොට automatically දැන් patient හිතුනත් අත නමන්න ඕන කියලා හිතුවම automatically අත නැමෙනවා. ඒ කියන්නේ අර මෙතනින් නවදින එක මෙතන ස්වාභාවික වෙන එක මෙතනින් එහාට artificially අපි ගන්නවා. ඒක robotic side එකක් තමයි එකෙන් සිද්ධ වෙන්නේ. හරි. එතකොට දැන් මේ අපි ලංකාවේ දැනට මේ භාවිතා වන තාක්ෂණය ගැන කතා කරමු. ඇත්තම ඔබ කියන මේක ඔබ තමයි ඉස්සෙල්ලා මේ කරන්නේ. ඔව්. දැනට ලංකාවේ භාවිතා කරන තාක්ෂණය තමයි මේ කේබල් කන්ට්‍රෝල් සිස්ටම් එකක් කියලා කියන්නේ. එතකොට ඉස්සර තිබ්බේ අපි අත දැම්මට පස්සේ සමහරක් අය වැඩ කරන්නේ නැහැ. ඒතර ඩමියක් වගේ තමයි තිබුණේ. ඒතර patient නිකන් අර අත නැහැ කියන මේක විතරයි ෆීලින් වෙන්නේ. නමුත් අපිට මේ අනිත් එක තමයි කේබල් එකක් දාලා බොඩි එකට කවර් වෙලා මේ කේබල් එක අනිත් අතින් තමයි කන්ට්‍රෝල් ක්‍රම එක ඕපන් වෙන්නේ. ඒ වගේ තාක්ෂණයක් තමයි තිබුණේ. ඒක patient කරදරයක්. ඇත්තට මෙහෙන් කේබල් ඇවිල්ලා, පටි ඇවිල්ලා ඒක. දැනට තියෙන්නේ අත නිකන් කොහොම දාගන්න විතරයි. දාගත්ත ගමන් ඔටෝමැටිකලි අර සෙන්සර් හයි වෙනවා අර නර්ව් සිස්ටම් එකට ඔටෝමැටිකලි සම්බන්ධ වෙනවා. එතකොට එයා හිතද්දි ඔටෝමැටිකලි වැඩ කරනවා. ඉතින් ලංකාවේ අපිට අපි ගැන හිතලා අත වශයෙන් කියනවා නම් මම බොහොම ස්තුතිවන්ත වෙනවා ලංකාවේ මිනිස්සු වෙනුවෙන් අපේ පුද්ගලයන් වෙනුවෙන් අපේ ජනතාව වෙනුවෙන් මොකද ආබාධිත පුද්ගලයෝ ගොඩක් ඉන්නවා. ඉතින් සමහරක් අය ගැන දකිනකොට හරිම සංවේදී හරිම දුකයි. ඉතින් මේ වගේ දේවල් ඉස්සරහට එනවා කියන්නේ මේ වගේ තාක්ෂණයක් ඉස්සරහට එනවා කියන්නේ තමන්ගේ අතක් අහිමි වුණොත් හදිස්සියේ මොනවා හරි දෙයක් කියලා අපි එහෙම වෙන්න කියන්නේ වෙන්න එපා කියලා කියන්නේ. නමුත් හදිස්සියේ කරදරයක් වෙලා නැත්නම් ආබාධිත පුද්ගලෙක් එහෙම වුණොත් මෙන්න මේ වගේ උපාංගයක් තියෙනවා. ඇත්තටම සමාජයෙන් ගොඩක් කට්ටිය එහෙම කතා කරනකොට එයාලා විශේෂ කොට තමයි සලකන්නේ. මං හරි කියලා හිතනවා. මොකද මෝ ආබාධිතයි. නමුත් මේ වගේ දෙයක් තිබ්බොත් මං හිතන්නේ එහෙම වෙන එකක් නෑ. සාමාන්‍ය විදිහට කටයුතු කරන්න පුළුවන්. ඇත්තටම මේ අතට මේ කරන්න පුළුවන් මේ ප්‍රමාණය කොහොමද? අපි කැපැසිටි එක ගත්තොත් ඔව් ඇත්තටම දැන් අත්වර්ග ගොඩක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් ෆයින් මෝටර් ෆන්ක්ෂන් කියලා එකක් තියෙනවා. ෆයින් මෝටර් ෆන්ක්ෂන් කියන්නේ සාමාන්‍ය පොඩි දෙයක් කොහෙම අල්ලන්න පුළුවන් ෆන්ක්ෂන් එක. ඊට අමතරව තියෙනවා ලොකු දෙයක් අල්ලන්න පුළුවන් ෆන්ක්ෂන් එක. ඒතර කොච්චර බරක් දරා ගන්න පුළුවන්ද ෆන්ක්ෂන් එක. ඒක තීරණය වෙනවා අපි මෙතන දාන යුනිට් එක අනුව. ඒතර සාමාන්‍යයෙන් අපි කියමුකෝ සාමාන්‍ය අතකින් අපිට patient පුළුවන් නම් කිලෝ 10ක් උස්සන් ඉන්න අරකිනුත් කිලෝ 10ක් උස්සන් ඉන්න පුළුවන් මෙතනට අපහසුතාවයක් නොවන තාක්කල්. නැත්නම් මේ අතින් අපිට මේ අත කැඩෙනවා. ඊට පස්සේ ඒ වගේ දේවල් වෙන්නේ නැහැ. ඒතර මේ එයාට පුළුවන් නම් අතේ බලය උස්සන් ඉන්න ඒක කරන් ඉන්න පුළුවන් එයාට. දැන් අපි කතා කරන්නේ බුද්ධිගත මේ අතක් ගැන. ඔව්. කකුලට වගේ ගැටලුවක් තියෙනවා. ඇත්තටම කකුලටත් තියෙනවා. ඒ කියන්නේ අපි කියමුකෝ ධනිස්සෙන් පහළ කකුලක් අහිමි වෙනවා කියලා. ඒතර ධනිස්සෙන් පහළ අහිමි වුණාම එතකොට කකුලේ දැන් වල්ලු කර නෑනේ අපිට. ඒතර ඒකත් අපිට සෙන්සර් සිස්ටම් එකෙන් කරන්න පුළුවන්. වල්ලු කරවම වැඩ කරන්න හදන්න පුළුවන් තාක්ෂණයක් තියෙනවා. දැනට ලංකාවට ඒක අපිට තාම හඳුන්වා දෙන්න අපහසුතාවයක් තියෙන එකේ තියෙන මිල ගණන් හින්දා. නමුත් අපිට ඉදිරියේදී ඒකත් ලංකාවට හඳුන්වා ගැනීමට හැකියාවක් තියෙනවා. හැකියාවක් තියෙනවා. ඔව් ඔව්. එතකොට දැන් ලංකාව තුලදී දැන් අපි ඔබතුමා සම්බන්ධ කරගත්තොත් එහෙම ගැටලුවක් තියෙන කෙනෙකුට අතක් හදා ගන්න පුළුවන්. පුළුවන්. හිතනකොට වැඩ කරන අතක් ගැන තමයි අපි මේ කතා කරන්නේ. එතකොට ඔය මේ උපාංගේ අපි කියමු මේ කෘතිම අතේ වගකීම එතකොට මම කියන්නේ දැන් කාලාන්තර පවතින්න බෑ. දැන් ඔය පැවැත්ම එහෙම සම්බන්ධයෙන් කතා කරමු. ඔව් සාමාන්‍යයෙන් අපේ ආයතනය මගින් අපි අතක් ලබා දෙද්දී සාමාන්‍යයෙන් අවුරුදු 2ක වගකීමක් දෙනවා. ඊට අමතරව අවුරුදු 5ක සර්විස් වොරන්ටියක් දෙනවා. ඒ කියන්නේ මොකක් හරි මෙහෙමයි මේ කෘතිම අතක් අපි වොරන්ටියක් කියලා කියන්නේ disabled people කෙනෙකුට මේක සාමාන්‍යයෙන් ඇත්ත ජීවිත කාලෙම දාන්න ඕනේ. ඒතකොට මේ ඒ පුද්ගලයායි අපි අතර ගොඩක් සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ. ඇත්තට මේ සම්බන්ධ හොඳට කරා යන්න. ඒතකොට ඒ පුද්ගලයා සාමාන්‍ය මුදලක් වැය කරලා අතක් දැම්මට පස්සේ හැමදාම යාට ඒකට වියදම් කර කර ඉන්නත් බෑනේ. ඒතකොට අපේ ආයතනය මගින් කරන්නේ ඒක සර්විස් එකක් විදිහට අපි නොමිලේ කරනවා ඒක. ඒක පළවෙනිසර යාට දරා ගන්න වෙන්නේ අර කුතිම අතේ යන ගාණ පමණයි. ඊට අමතරව අපි free of charge සර්විස් එකක් දෙනවා යාට. මොනවා හරි ඇඩ්ජස්ට්මන්ට් එක ඇඩ්ජස්ට් කරලා දෙනවා. ඒ වගේ දේවල් අපි කරලා දෙනවා. ඇත්තටම මේක ව්‍යාපාරයක් නෙමෙයි අපි දකින්නේ සමාජ සේවයක් කියලා. මොකද මේ ලංකාවේ ගොඩක් කට්ටිය අපි දැකලා තියෙනවා. ඇත්තටම අර ඔබතුමා කියපු කතාව හරි මානසිකව වැටලා තියෙන ගොඩක් කට්ටිය. මොකද මට අනිත් අය වගේ වැඩ කරන්න අතක් නැහැ නේ කියලා එහෙම හිතෙන නැති. නමුත් මේ තාක්ෂණික බලනකොට දැන් ඔබතුමා කියනවා මේ ලංකාවේ දැනට මේ තාක්ෂණය ඔබතුමා විතරයි කරන්නේ. ඉතින් මේ තාක්ෂණික බලනකොට අපිට තේරෙනවා ඔවුන්ගේ හිතේ යම්කිසි බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් වෙයි කියලා. ඔව්. බුද්ධිමත්ම දැන් මේ අත කෙනෙක් ගත්තොත් ඒ කෙනාට
වෙනමම නිර්මාණය කරන්න ඕනද කොහොමද වයස් කාණ්ඩ වයස් පරතර එහෙම තියෙනවද? ඔව් අනිවාර්යයෙන්ම වයස් කාණ්ඩේ ගොඩක් බලපානවා. ඇත්තම ඉන්ඩිවිජුවල් ඒ කියන්නේ Tamanට එක එක්කෙනාට හරින අත හදන්න ඕන. ඒක තමයි පළවෙනි දේ. ඒතර අපි කියමුකෝ වයස අවුරුදු 10ක ළමෙක් කියලා. එයාට ඇත්තටම අත අහිමි වුණොත් අපි දැම්ම අත දාන එක ඒක අපිට අවාසියක් පේෂන්ගේ පැත්තෙන් බලද්දී. මොකද එයාගේ අත වර්ධනය වෙනවා. වර්ධනය වීමක් වෙන්න පුළුවන්. ඒතර සාමාන්‍ය හොඳම කාණ්ඩය තමයි අවුරුදු 17කට පසුව ඒ කියන්නේ කුතීම වැඩ කරන කියන්නේ මානසික ක්‍රියාකාරීත්වය වෙන අතක් දාන්නේ හොඳම කාලය තමයි අවුරුදු 17න් පසුව වගේ. මොකද එතකොට එයාට යන රිහිබිලිටේෂන් කොස්ට් එක. ඒ කියන්නේ එයාට යන වැය කරන්න ඕන ප්‍රමාණය ගොඩාක් අඩු වෙනවා මේ රිහිබිලිටේෂන් කොස්ට් එක. ඒකින්ද ඒක මේ බලපානවා. වයස් පරතරය හැමදේම හිතන්න ඕන. ඒතකොට මම මෙතන දැක්කම මේ කෘත්‍රිමවාදක ඇඟිල්ලක් තියෙනවා. මේ අවලන් බලා ගන්න පුළුවන් මේක ඇත්තම එකක් වගේ. මම පොඩ්ඩක් පෙන්නන්න. දැන් ඇඟිල්ලක් අහිමි වුණොත් ඒකත් කරන්න පුළුවන්ද? පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ මහපට ඇඟිල්ල අහිමි වුණා කියමුකෝ. එතකොට අපිට පුළුවන් අනිත් ඇඟිල්ලේ හා සමාන කල එක. ඒ කියන්නේ ඔක්කොම මැච් කරලා හදන්න පුළුවන්. හදන්න පුළුවන්. ඒ වගේම වැඩ කරන්න පුළුවන් ඒක. එතකොට මේ ඇත්තටම මේ බාණ්ඩේ මේ උපකරණේ කෘත්‍රිම මේ වගේ හදනකොට මේ වගේ මිල ගණන් කොහොමද? සාමාන්‍යයෙන් ඇත්තරම කෘත්‍රිම අතක් අපි ගත්තොත් මානසික ක්‍රියා කරන අතක් ගත්තොත් සාමාන්‍යයෙන් ලක්ෂ 4 ඉඳලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ 4 ඉඳලා සාමාන්‍ය රේන්ජ් එකක් තියෙනවා. නමුත් ඒක අපි දැන් ගොඩක් අපි කරා යනවා රණවිරුවන්ට ඒ වගේ ගොඩක් දැන් ලංකාවේ ගොඩක් ආබාධිත පුද්ගලයන් ඉන්නවා. ඒතර අපේ මේ මැනේජ්මන්ට් එකත් එක්ක කතා කරලා ඉවරලා අපේ කටට ගොඩක් සහනයක් දීලා ඉවරලා ඒක අපි පුළුවන් තරම් try කරනවා අඩු මුදලකින් එයාට ලබා දීමට මේකත් බලන් යනවා. ඔව් අතවශ්‍යම කියනවා නම් අපේ රට 30 වසරක යුද්ධයකට යොමු වෙලා ඉඳලා නිමා වෙලා අපේ රටේ රජවරු වගේ රණවිරුවන් බොහෝමත්ම ප්‍රමාණයක් ඉන්නවා ආබාධිත වෙලා. ඉතින් ඔයාලා දැකලාදී ඔයාලා වීඩියෝස් දැකලාදී S2කට දැකලාදී අපි S2කට දැකලා තියෙනවා අපි ගිහින් කතා කරලා තියෙනවා. ඉතින් ඒ කට්ටියගේ දේවල් දකින්නකොට අපිට ඇත්තටම සෑහෙන දරා ගන්න අමාරුයි. මොකද සමහර අයට බත් කටක් ගන්න අතේ ඇඟිලිත් නැහැ. ඉතින් ඒ වගේ පුද්ගලයන්ට ඔබ කියන සහනයක් ලබා දෙනවා කියලා. ඉතින් අපි ඒ සම්බන්ධයෙන් ගොඩක් ස්තුතිවන්ත වෙනවා සහ සන්තෝෂ වෙනවා. ඉතින් ලංකාවේ තාක්ෂණයේ දිනු වෙලා ඉස්සරහට යන්න අපේ ලංකාවේ පරපුර ගොඩක් උත්සාහ කරනවා. ඒ අතරතුරේ තමයි පළවෙනි අතාවට ලංකාව තුල තිබ්බ ගන්න පුළුවන් කෘත්‍රිමව හදපු අතක් නමුත් හිතනකොට වැඩ කරන අතක්. ඉතින් ඒ සම්බන්ධයෙන් අපි බුද්ධික මහත්මයාට සූචනා දෙලා මේ ආයතන ප්‍රධානී වශයෙන් සහ ලංකාවට ඔබතුමා මේ කරන්නේ ඇත්තම සේවයක්. එක පැත්තකින් බලපුවාම නව තාක්ෂණය ඇසුරෙන් අපේ ලංකාවේ කවුරුන්නෝ කෙනෙක්ගේ ඇත්තටම හිතර සහනයක් තමයි මේ ලබා දෙන්නේ. අර අපි කලින් කතා කරා වගේ මානසික පීඩනයෙන් පෙළෙන්න පුළුවන් මේ වගේ ආබාධයක් තියෙන පුද්ගලෙක් නමුත් හිතර සහනයක් මේ ලබා දෙන්නේ. අත වැඩ කරනවා වගේම ඔහුගේ හිතත් වැඩ කරනවා එතනින්. බුද්ධිමත්ම දැන් මේ අපි මෙතන කෘත්‍රිමත් ගැන කතා කරා. දැන් මේ ඔබේ ආයතනයෙන් වෙන සේවාවන් ගැන අපි කතා කරමු. මෙතන අත් හයි කරනවා අත් වැඩ කරන්නේ නැත්නම් අතක් හයි කරලා දෙන්න පුළුවන්. හිතන්න පුළුවන් අත. තවත් දේවල් තියෙනවා මම මෙතන කකුලක් දැක්කා. එතකොට අපි තව දැක්ක ඡායාරූප මේක ඇතුලේ අපිට පොඩ්ඩක් පැහැදිලි කරන්නකෝ මෙතන. ඇත්තට මෙතන අත් දානවට අමතරව ලොකු සේවාවක් වෙනවා. කියන කකුල් නැති පුද්ගලයන්ට කකුල් දාගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ හොඳ තාක්ෂණයෙන් දියුණු කකුල්. ඒ කියන්නේ ඇවිදිද්දී අඩුපාඩුවක් පේන්නේ නැති වෙන්න ඒ වගේ දේවල් තියෙනවා තාක්ෂණික උසස් ඒවා. ඊට අමතරව දැන් ලංකාවේ බහුලම රෝගයක් තියෙනවා පැතිකුද රෝග තත්ත්වය. ඒ කියන්නේ ස්කෝලියොසිස්. මේ පැතිකුද රෝග තත්ත්වය කියන්නේ සාමාන්‍ය ලංකාවේ පාසල් ළමුණු සඳහා තමයි ගොඩක් ඒක තියෙන්නේ. එතකොට මේ පුද්ගලයන් දන්නේ නැහැ මොනවද මේකට කරන්න ඕනේ කියලා. ඇත්තට නොඑක් මිත්‍රා මත ගිහිල්ලා ඉවරලා ඒ රෝගේ වැඩි වෙලා තමයි නැවත එන්නේ සාමාන්‍ය. ඒතොර ඒකට තියෙනවා අපි ළඟ පැතිකුදේ කියන්නේ සාමාන්‍ය ස්පයිනල් එකේ. ඒ කියන්නේ කොඳුයට පෙළියේ ඇදවීම. ඒ ඇදවීම අපිට පුළුවන් ඒක මේ නැවත යථා තත්ත්වයට ගන්න. ඒකට විශේෂ උපකරණයක් තියෙනවා දාන්න. දාලා ඉවරලා ඒක හදපුවාම ඒක අපිට සාමාන්‍යයෙන් පෙර තත්ත්වයට වඩා අඩු කිරීමේ හැකියාවක් තියෙනවා ඇදවීම. ඒ වගේ තාක්ෂණය කරනවා. ඊට අමතරව ඔය සාමාන්‍යයෙන් ඇවිදින්න බැරි කට්ටිය ඉන්නවා නිකන් කකුල් දෙකම තියෙනවා ඇවිදින්න බෑ. එතකොට අපි ඒ කට්ටියටත් තියෙන විශේෂ උපකරණ දාලා ඉවරලා ඒ කට්ටිය ඇවිදින්න ට්‍රේන් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මේ ආයතනයේ ලැබෙන සේවා ආයතන ගොඩක් තියෙනවා. එතකොට බුද්ධිමාන්ගේ දැන් මේ ආයතනයට එනවා නම් අපිට කියන්න කොහොමද එන්නේ කියලා බලන් ඉන්න කට්ටිය. ඔව් ඇත්තට මේ ආයතනයේ පිටලා තියෙන්නේ කිරිබත්ගොඩ නගරේ. කිරිබත්ගොඩ BOC බැංකුව තියෙනවා. ඒ අසල තමයි තියෙන්නේ. එතනින් අපිට මේ ඩිරෙක්ෂන් ගන්න පුළුවන්. එතකොට ඕනම වෙලාවක මාව සම්බන්ධ කරගන්න පුළුවන්. කතා කරලා ඉවරලා ඕන දෙයක් අහගන්න පුළුවන්. හරි. ඉතින්
අවශ්‍යතාවයක් තියෙනවා නම් මෙතුමන්ව සම්බන්ධ කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙනවා. මේ විශේෂ කාරණාව ඔයාලට අරන් එන්නේ ඇත්තටම ඔයාලා මේ දේ දැකිය යුතුයි, මේ දේවල් දැනගන්න ඕනේ කියන ඒකායන ප්‍රාර්ථනාවයි. ඉතින් තවත් දවසක මේ වගේ වැඩසටහනකින් හම් වෙන්න තමයි නිලමේ ලෑස්ති වෙන්නේ. ඔයාලට මතක් කරනවා බුද්ධික අසංක මහත්තයව සම්බන්ධ කරගන්න පුළුවන් ආටිෆිෂල් ලින්කියා ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ අධිපතිතුමන් මේ සම්බන්ධයෙන් විස්තර දැනගන්න පුළුවන් දුරකථන අංකය අපි දාලා තියෙනවා. ඒ සම්බන්ධ ඔයාලට දැනගන්න ඕනේ හැම දෙයක්ම දැනගන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා විශේෂ දෙයක් තියෙනවා නම් නිවෙලට කතා කරන්න නිවෙලේ දුරකථන අංකය දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ සම්බන්ධ වීඩියෝස් ෆොටෝස් වගේ දේවල් WhatsApp හරි Viber කරන්න. ඒ වගේම මතක් කරනවා නිලම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පල්ලා තියෙන රත්වල බටන් එක ක්ලික් කරලා නිලම ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.